ආයිබෝන් කියලා ඔයාලා හැම කෙනෙක්ම පිළිගන්නවා ICT ගුරුවරයා YouTube නාලිකාවට විශ්වය අතමුලක් කරගන්නට තොරතුරු හා සංවේදන තාක්ෂණය අත්‍යවශ්‍ය කාරණාවක් බව ඔබ මම දන්නා කාරණාවක්. අද මම ඔයාලට කියලා දෙනවා PowerPoint වලින් ලස්සන නිර්මාණයක් කරන්න. ඉතින් මේ PowerPoint වලින් අපිට පොඩි තොරණක් හදන්න පුළුවන්. ඊටමත් අලංකාරවත් විදියට. ඉතින් මම පෙන්වන්නම් මේ මූලික පියවර ටික මේ හදන්න අපිට අවශ්‍ය කරන. මෙතන මම ප්ලේ කරලා පෙන්වන්නම් මේක. ඒක උඩ දකින්න පුළුවන් මෙන්න මේ වාගේ පොඩි නිර්මාණ කරලා අපට පොඩි තොරණක් ඩිසයින් කරගන්න පුළුවන්. මේ බලන්න පොඩි පේනවා ඇති. ඉතින් මේ විදිහට ලස්සන තොරණක් අපිට ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් මේක තවත් අලංකාර කරොත් මෙන්න මේ විදිහට ඔබට දකින්න පුළුවන් වෙනවා. මේ බලන්න. ඊටමත් අලංකාරවත් විදිහට අපට මේ PowerPoint භාවිත කරලා ලස්සන නිර්මාණ කරන්න පුළුවන්. ඉතින් ඔබට මම පොඩි මඟ පෙන්වීමක් මේ කරන්න. ඉතින් ඔබට පුළුවන් මීටත් වඩා ලස්සන නිර්මාණ තවත් ඔබ කරાવી. ඉතින් අපි බලමු මේ වාගේ පොඩි තොරණක් කොහොමද PowerPoint වලින් ඩිසයින් කරන්නේ කියලා. ඉතින් මෙතනට අපිට blank slide එකක් අපි ගන්න ඕනේ. මේ home page එකේ තියෙන මෙන්න මේ new slide කියන එකට ගිහින් මෙතනින් මේ blank කියන option එක ඔබ තෝරා ගන්න. ඉතින් මෙතනින් මේක තෝරාගෙන අපි shapes වලට ගිහලා insert වල තියෙනවා shapes. මේ shapes වලින් මෙන්න මේ star එකක් ඔබ ගන්න ඕනේ. මේ කූරු එහෙම නැත්නම් pin point එහෙම නැත්නම් 32ක් තියෙන මේකක් ගන්න. එතකොට ඔබට ලේසි. ඉතින් මේක එකම size එකකින් ඇඳ ගන්න ඕන නිසා shift key එක press කරගෙන ඔබ මේ විදිහට මේක අඳින්න. එතකොට එකම size එකකින් අපිට මේක ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට move කරගන්න අවශ්‍ය කරන තැනට මම මෙතෙන්ට මේ විදිහට move කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකට මෙන්න මේ format ගිහින් color එකක් insert කරගන්න. මම මෙතනින් color එකක් දානවා. yellow color එක. මේ විදිහට දාලා ඊට පස්සේ මට අවශ්‍යයි මේකම නැවත කොපි කරගන්න. මේ වගේ ස්ටාර්ස් අපට කීපයක් අවශ්‍ය කරනවා. මෙතන බලන්න 1 2 3 4. ඉතින් මම මේ විදිහට හදලා පෙන්නන්නම් ඔබට. මෙතනින් මම මේක කොපි කරනවා. කොපි කරලා මම මේක පේස්ට් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මම මේකේ සයිස් එක අඩු කරගන්නවා. මොකද අනිත් එකට වඩා ටිකක් අඩුවෙන් තියෙන්න ඕන නිසා මේ විදිහට අඩු කරගන්න අපිට පුළුවන්. ඊට පස්සේ මම මේකට කලර් එක චේන්ජ් කරන්නම්. මේකට දෙන්නම් මම කලර් එකක්. මම මේකට රෙඩ් කලර් එක දෙන්නම්. එතකොට අපට ලේසි මේක බලා ගන්න. මේ විදිහට අපිට තියාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකම කොපි කරගන්නම් ආයෙසරයක්. ඒක තවත් අපට ලේසි. රයිට් ඉස්සෙල්ලා අපි කොපි කරපු එක තියෙන නිසා මම පේස්ට් කරනවා ඉස්සෙල්ලා එක. ඊට පස්සේ මේකේ සයිස් එක අපි අඩු කරගන්නවා. මේ විදිහට අඩු කරගන්න පුළුවන්. shift key එක press කරගෙන මේ විදිහට ඇත්තම අපිට එකම size එකට අඩු වෙනවා. ඒක අපිට ගොඩක් වටිනවා මේ විදිහට. මම මේ විදිහට layers 3ක් ගන්නවා. ඉතින් ඔබට පුළුවන් මේකට තවත් අවශ්‍ය නම් තව අවශ්‍ය ප්‍රමාණයෙන් දාලා ඔබට ඩිසයින් කරගන්න පුළුවන්. මම layers 3ක් විතරක් මෙතනට මේ විදිහට ගත්තා. ඊට පස්සේ මම මේවට දෙනවා දැන් animation. අපි මේ animation දෙන්නේ මේමයි. අපිට මේ එකම මේ layers 3 මේකට තියෙන නිසා අපිට animation දෙන්න ටිකක් අමාරු නිසා මම මේ ටික වින් කරගන්න අපි පස්සේ හදමු. දැන් මේකට animation එකක් අපි දෙනවා. මෙතන ගිහින් format ගිහින් මෙතන තියෙනවා animation කියලා මේ බටන් එකක්. මේ animation බටන් එක ක්ලික් කරාම මේ animations අපිට දකින්න ලැබෙනවා. ඉතින් මම ගන්නෙ මෙතනින් මෙන්න මේ spin කියන මෙන්න මේ animation එක. එතකොට මෙන්න මේ මෙතන මේ තියෙන 4 වෙනි තියෙන එක. ඒකට තමයි අපිට මේක rotation වෙන්නේ ආකාරයට හදාගන්න පුළුවන් වෙන්නේ. හරි. මම දැන් මේකට animation එක දුන්නා. ඊට පස්සේ දැන් අපිට මේක සාමාන්‍යයෙන් එක සැරයක් කැරකිලා නතර වෙනවා. දැන් නමුත් අපිට මේක දිගින් දිගටම animation වෙන්න ඕනේ නිසා මම මේකට repeat දෙන්න අවශ්‍ය කරනවා. මේකට repeat දෙන්නේ මේ උඩ ක්ලික් කරලා මෙතන තියෙනවා animation fan කියලා option එකක්. මේ බලන්න. මෙතන ගියාට පස්සේ මෙන්න මේ වගේ window එකක් open වෙනවා. මෙතනින් මෙන්න මේ ඊතලයේ ඔබ ක්ලික් කරලා මෙතන මේ time in කියන එකට ඔබ යන්න. time in කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා duration එක මම medium මේ විදිහටම දෙනවා. මේ repeat කියන තැන මෙන්න මේ repeat කියන තැන none කියලා තමයි වැටිලා තියෙන්නේ. ඉතින් මෙතනින් පුළුවන් අපට until end of slide කියන මෙන්න මේ option එක select කරාම අපි මේ slide එකෙන් අයින් වෙන තාක්කල් මේක animation වෙනවා.
රිපීට් වෙනවා කියන්නේ. ඉතින් ඒ නිසා මම මෙතනින් මේ ඕකේ කරනවා. දැන් මේක අපි ප්ලේ කරනකොට සම්පූර්ණයෙන්ම අපි මේ ස්ලයිඩ් එකෙන් අයින් වෙන තාක්කල් රිපීට් වෙනවා. ඒ විදිහට මම මේකටත් දෙනවා ඇනිමේෂන් එක. දැන් මේක දකුණු පැත්තට තමයි රොටේෂන් වෙන්නේ. මේක මට ඕනේ අනිත් පැත්තට රොටේෂන් වෙන්න, වම් පැත්තට රොටේෂන් වෙන්න. මේකටත් මම අර වගේම දෙනවා. මේ විදිහට මෙතනින් දෙනවා ස්පින් කියන එක. එතකොට මේ පැත්තට තමයි දකුණු පැත්තට මේක රොටේෂන් වෙන්නේ. දැන් මම මේකට මේ රොටේෂන් වෙන පැත්ත මම චේන්ජ් කරනවා. මෙන්න මෙතනින් අපිට පුළුවන් ඒක ඉෆෙක්ට් ඔප්ෂන් කියන එකට ගිහින් මෙතන දැන් තියෙන දකුණට අපිට පුළුවන් වමට රොටේෂන් වෙන්න. ඒ විදිහට හදන්න පුළුවන්. අපිට මේකට මම ඇනිමේෂන් එක මම අයින් කරනවා. මොකද මේක වෙන ඩිසයින් එකක් දාන නිසා. මෙන්න මේ දෙකට අපි ඇනිමේෂන් දෙක දාගමු. මේකටත් අර කලින් වගේම අපි දාමු. දාලා මෙන්න මේ ස්පින් කියන එක දැම්මා. දකුණු පැත්තට රොටේෂන් වෙනවා. මේක වම් පැත්තට රොටේෂන් වෙනවා. මේක වම් පැත්තට රොටේෂන් වෙන්නේ. මේක බලන්න පුළුවන් ඔබට දකුණු පැත්තට රොටේෂන් වෙනවා. මේ විදිහට රොටේෂන් වෙනවා. මේකටත් අපිට until කියන එක මෙතනින් දාන්න ඕනේ. ටයිමින් යනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් none කියන තැනට ගිහිල්ලා end of slide කියන ඔප්ෂන් එක දීලා ඉවරලා අපි ඕකේ කරනවා. මේක එතකොට දිගටම ඇනිමේෂන් එනවා. මේකේ ඇනිමේෂන් එක මම අයින් කරනවා. මොකද ඒකට මම දෙනවා වෙන ඇනිමේෂන් එකක්. මේකට අපිට පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මේ ඇනිමේෂන් එක අපි දෙමු. මේ තියෙන්නේ කම්ප්ලිමන්ට් කියන මෙන්න මේ ඇනිමේෂන් එක. එතකොට කලර් එක චේන්ජ් වෙවි මේක ඇනිමේෂන් වෙනවා. මෙන්න මේ විදිහට. රයිට්. මේකත් අපි රිපීට් දෙන්න ඕනේ. ටයිමින් ගිහින් මෙතනින් රිපීට් වෙන්න හදනවා. ඕකේ කරා. රයිට්. මේ විදිහට කලර් එක චේන්ජ් වෙනවා. දැන් මම මේක මෙතනින් මේ උඩින් තියනවා මේ විදිහට. රයිට්. මේ විදිහට උඩින් තියනවා. ඊට පස්සේ මම මේකත් මේ විදිහට මෙතනට ගේනවා. අපි දැන් මේ ටික විතරක් ඇනිමේෂන් කරලා බලමු කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඔයාලට ප්ලේ කරන්න පුළුවන් මේක මෙන්න මෙතන තියෙනවා. ස්ලයිඩ් ෂෝ කියන මෙන්න මේ බටන් එක. මේ පල්ලෙහා මෙතනින් ක්ලික් කරලා අපිට පුළුවන් මවුස් එක එක සැරයක් ක්ලික් කරනකොට තමයි මේක මේ විදිහට ඇනිමේෂන් වෙන්නේ. ඔව් අපි මේ දෙවෙනි එකට රිපීට් කියන එක දීලා නැහැ. අපි ඒකත් දෙමු. මේ දෙවෙනි එකට රිපීට් කියන එක අපි දීලා නැහැ. ඒ නිසා තමයි ඒක එක සැරයකින් අවසන් වෙන්නේ මේ මෙතන. රිපීට් කියන එක මෙතනින් අපි දීලා ඕකේ කරමු. රයිට්. දැන් අපි බලමු මෙතනින් ප්ලේ කරලා මේ විදිහට මේ බලන්න ප්ලේ වෙනවා ඔටෝමැටිකලි. දැන් අපිට තියෙන්නේ පොඩි වැඩක්. මෙතනට අපි බුදු පිළිමයක් මෙතෙන්ට චේන්ජ් කරගමු. මම මෙතනින් මගේ කම්පියුටරේ තියෙන පිළිමයක් ගන්නවා. මේක තමයි මම ඉස්සෙල්ලා අරන් තිබුණේ. මම මේක කොපි කරලා මෙතෙන්ට පේස්ට් කරනවා. පේස්ට් කරලා මම මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරනවා මේ ඉමේජ් එකේ මේ විදිහට. බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන වීඩියෝ ගොඩක් මම කලින් කරලා තියෙනවා. ඔබට පුළුවන් ඒවා බලලා තව දුරටත් මේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන එක චේන්ජ් කර හදාගන්න පුළුවන්. මම මෙන්න මේ ටිකත් මේ දම් පැහැ ගැන්විලා තියෙන කොටස රිමූව් වෙනවා. ඉතින් මට අවශ්‍යයි මෙන්න මේ කොටසත් රිමූව් වෙන්න. මම ඒ නිසා මෙතන මෙන්න මේ බටන් එක අරගෙන ඒ ඔප්ෂන් එකේ ටූල් එක අරගෙන මේ විදිහට අපි මේම ඇන්දම මේ ටිකත් රිමූව් වෙලා යනවා. රයිට්. දැන් ඔබට පැහැදිලි බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරා. අපට අවශ්‍ය කොටස විතරක් මේ විදිහට ඉතුරු වෙනවා නේ. දැන් අපට අවශ්‍ය නම් මේක අවශ්‍ය ප්‍රමාණයට අපට හදා ගන්න පුළුවන්. මම මේ පිළිමි ටිකක් ලොකු කරනවා. ලොකු කරලා මම මේක ඇඩ්ජස්ට්මන්ට් කරගන්නවා මේ විදිහට. අද අපිට පැහැදිලි ඇති. ඉතින් මේ විදිහට අපට පුළුවන් මේක ඩිසයින් කරගන්න. මම බෑග්ග්‍රවුන්ඩ් කලර් එකත් බ්ලැක් දාන්නම්. එතකොට අපට කැපිලා පේනවා හොඳට. මෙතනින් මම යනවා ඉන්සර්ට් එකට ගිහින් ඩිසයින් එකට ගිහින් මෙන්න මෙතනින් බෑග්ග්‍රවුන්ඩ් ස්ටයිල් කියන එකට ගිහින් මම මෙතනින් ෆෝමැට් බෑග්ග්‍රවුන්ඩ් ගිහින් මම මෙතනින් කලර් එක දෙනවා බ්ලැක්. රයිට්. දැන් බ්ලැක් විදියට තියෙනවා. දැන් අපට ඕන වෙන කලර් එකක් වුණත් මෙතනින් චේන්ජ් කරගන්න පුළුවන්. මේ වගේ ගොඩාක් ඔප්ෂන්ස් තියෙනවා මේ විදියට. ඉතින් ඔබට කැමති එකක් ඔබ සිලෙක්ට් කරගන්න මේ විදියට. මේ ග්‍රේඩියන්ට්ස් වලත් තියෙනවා අවශ්‍ය නම්. මේ වගේනොත් අපේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස්ම ආකාරයේ ඩිසයින් එකකට උනත් චේන්ජ් වෙන්න පුළුවන් මේ විදියට. මම මේක තියන්නම්. මේ විදියට තියලා දැන් අපි බලමු මේක ප්ලේ කරලා මේ ප්ලේ කරොත් මේ විදියට ඔබට දකින්න පුළුවන්.
ඉතින් මම හිතනවා අපට වැදගත් වෙන්නේ නැති කියලා මේක. ඉතින් තවත් මේ ඩිසයින් කරන විදිය මම ඔයාලට ඉදිරියේදී තව වීඩියෝ අරන් එන්නම්. ඉතින් ඔයාලටත් මේ වගේ හදලා බලන්න. එතකොට ඔයාලට පුළුවන් තවත් මීටත් වඩා හොඳ ලස්සන ඩිසයින් ඔයාලට ඩිසයින් කරගන්න පුළුවන් වෙනවා. එhmenan සුබ දවසක් ඔයාලා හැම කෙනෙක්ටම. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් තාමත් subscribe කරලා නැත්තම් මතක් කරලා subscribe button එක click කරලා bell icon එක click කරලා මම අලුත් පාඩමක් දාපු ගමන් ඔයා ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙනවා.